අපිට මේ වගේ වීඩියෝක් ඕනේ කියලා. ඉතින් මම එහෙම වුණොත් ඉස්සරහට අනිවාර්යෙන්ම ඉක්මනින්ම මේකේ ඔප්ෂන්ස් ගැන මේක කොහොමද ෂූට් කරන්නේ ඒ පිළිබඳ ටියුටෝරියල් එකක් දාන්න බලාපොරොත්තු වෙන්නම් එහෙම වුණොත්. ඉතින් guys අදට වීඩියෝ එක ඉවරයි. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, දන්න අයට මේ වගේ වීඩියෝ ටෙක් සම්බන්ධ දේවල් ඊට අමතරව ජපානයේ සම්බන්ධ දේවල් දැනගන්න කැමති අයට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලගේ සහයෝගය ඕනේ අපිට මේ channel එක grow කරගෙන යන්න. ඉතින් ඒ සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලන අතර අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් sayonara.